ඌ කොහොම හරි මම ඌ කියන විදියට මං හිතුවා ලක්ෂයක් විතර දීලා තියෙන්නේ. රුපියල් 100යි. රුපියල් 100යි දීලා තියෙන්නේ. ඒකාගේ කමෙන්ට්‍රිය තමයි මරු වෙන්නේ. ඒකාගේ කමෙන්ට්‍රිය තමයි කියලා වැඩක් නෑ. ඔව් මේ අවස්ථාවේදී පින්වත් රාජසිංහ මහත්මයා දූ දරුවන්ගේ සෙත්පතා රුපියල් මේ පින්වත් මහත්මයා මේ කරගත්ත මේ දාන පරිත්‍යාගය අපි මොදෝ දාන මෙහෙම කරලා කරලා අපි රුපියල් 100ක් ඌ කොහොම හරි මම ඌ කියන විදියට මං හිතුවා ලක්ෂයක් විතර දීලා තියෙන්නේ. රුපියල් 100යි. රුපියල් 100යි දීලා තියෙන්නේ. බට් පින් හෝදා කරනවා. පින් දෙනවා කියන්නේ ඊට පස්සේ දැන් මුළු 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 පැඩිගිරියම දානවා. හරිද? ඒ කියන්නේ අහවල් තැනේ අහවල් ගෙදර ඉන්න සෝමදාස මහත්තයාගේ නිවන් සුව ලැබුව මව වෙනුවෙන් ඒවා ඔක්කොම මව වෙනුවෙන් බේසිකලි the entire ඉතින් ඒකෙන් අහන කමක් නෑ නම කියව ගන්නනේ. Yeah, that's true. හරිද කියලා ඉතින් අර පින් වෙන්න කියලා ඔක්කොම කියලා දේශනා කරලා කරලා රුපියල් 50කින් ඒ කියන්නේ කොහොමද ඔයා 1000ක් දුන්නා නම් 1000ක් දුන්නා නම් ආයේ පැය භාගයක් විතර ඉන්න. නෑ ඔයා තොරනේ. සල්ලි ආ නෑ ක්‍රිස්ටියන්. මොනවද මේ කරන්නේ? One block in Christian. එහෙම ඉන්න Christian. රුපියල් 1000ක් දුන්නා. What about you?.